වස්සාන ධර්ම දේශනා පින්කම් වලට ගරහන්න එපා විශාල අකුසලයක්. සමහර වෙලාවට බුද්ධ දේශනාවක සඳහන් වෙනවා දානි නොදී ඉන්නවට වඩා දානයේ වැළැක්වීම ඊට වඩා විශාල අකුසලයක්. 3 දෙනෙකුට අනර්ථයක් කරන අකුසලයක් කියන. දැන් අපි හිතමු ඔබ දානි දෙන්න කැමති නැහැ, ලෝභයි. ඔබ දන් නොදී ඉන්නවා. ඔබේ මසුරුකම, ලෝභකම නිසා ඔබ දන් නොදී ඉන්නවා. එතකොට ඒක ඔබට විතරයි. හැබැයි ඔබ තව කාගේ හරි දානයක් වළක්වනවා. කවුරු හරි දානයක් දෙන්න යනකොට අපි හිතමු ලොකු දෙයක් නෙමෙයි කියලා. පාරේ ඉන්න අසරණ මිනිස්සේ කනේ බඩකින්නේ කුසගින්නේ ඉඳලා යමක් ඉල්ලනවා. අනේ නෝනා දවස් ගානකින් කාලා නැහැ බඩකිනේ කෑම එකක් හරි දෙන්න කියලා ඉල්ලනවා. දැන් තමන්ගේ ඥාතියෙක් හරි දරුවෙක් හරි තමන් එක්ක මේ ගමනක් යනකොට කාට හරි සිතුවිල්ලක් ඇති වෙනවා අනේ පව් මේ මිනිස්සයා. මෙයාට කෑම එකක් අරන් දෙන්න ඕන කියලා. දැන් දානමේ සිතුවිල්ලක් එයා තුල උපදිනවා. එහෙම දෙන්න සූදානම් වෙනකොටම අර පව්කාර පුද්ගලයා පැනලා මේක වළක්වනවා. දෙන්න එපා. ඔවුන් ඔහොම හිටියට එක්ක හොරු මොනවා හරි කතා කියනවා. දෙන්න එපා ඔවුන් ඔය හොරු. ඔහොම දීලා පුරුදු කරන්න හොඳ නැහැ. ඔය අතපය හතර තියෙන. ඒතකොට මේ වගේ මොනවා හරි තර්ක විතර්ක ගෙනල්ලා කෙනෙකුගේ දානේ වළක්වනවා. දැන් අපි හිතමු මේ මුල් කරගෙන අර පුද්ගලයා දැන් මේ කියෝන නිසාම හරි අයියන් කියලා දාන නොදී යනවා. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා එවැනි අවස්ථාවක අර දන් දෙන කෙනාට රැස් කරගන්න තිබ්බ පින ඔහුට අහිමි කරනවා. දෙන්න එපා කියලා වැළැක්වීම තුල කෙනෙක් රැස් කරගන්න දානමේ පින ඔහුට නැති කරලා දැම්මා. ඒක විනාශ කරා. ලැබෙන කෙනාට ලැබෙන්න තිබ්බ ලාභයත් නැති කරා. අර අසරණ කුසගින්න හිටපු මිනිස්සයාට ලැබෙන්න තිබ්බ ලැබීම නැති කරා. දෙන කෙනාගේ පින නැති කරා, ලැබෙන කෙනාගේ ලැබීම නැති කරා. ඒ සියල්ලට කලින් මේක වළක්වන්න ඕනෑ කියන සිතුවිල්ල තමන්ගේ හිතේ පැන නැගිලා ඒක වචන මාත්‍රයෙන් ප්‍රකාශ කිරීම තුළ දෙන්න එපා කියලා වැළැක්වීම තුළ සිතකය වචනයෙන් තමන්ගේ ගුණ නසාගෙන දානයක් වැළැක්වීම තුළ තමන්ටත් මහ විශාල අනර්ථයක් කරගත්තා. එතකොට එතනදී දානේ නොදී තමන් දන් දෙන්නේ නෑ අනේ ඕන කෙනෙක් දන් දීපු දෙන් කියලා ඉන්නවා නම් තමන්ට විතරයි. හැබැයි කෙනෙක් දෙන දානේ වැළැක්වීම තුළ දෙන කෙනාගේ පින නැති කරනවා, ලැබෙන කෙනාගේ ලාභයත් නැති කරනවා, තමන්ගේ ගුණත් නසා ගන්න. 3 දෙනෙකුට අනර්ථයක් වෙනවා. අන්න ඒ නිසා එවැනි අය പ്രേත ලෝකවල දුගති සහිත ලෝකවල ඉපදුනාට පස්සේ බොහෝ වෙලාවට උපදින්නේ පින් ගන්න බැරි බොහෝ දුක්ඛිත പ്രേත කොටස් වල. දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්ම දේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙම සුමధుර ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ පිළිමතලාව අරඹේගම නොම්බර 149න් D1 නිවසේ පදිංචි කපිල බණ්ඩාර කිරින්දෙනිය මහත්මයා සහ ඉතාලියේ සේවයේ නියුතු ජයසීලී කළුආරච්චි මහත්මයායි. එම පින්වත් දෙපළගේ ප්‍රධාන අරමුණ වන්නේ අගෝස්තු මාස 8 වන දිනට යෙදෙන 25 වෙනි විවාහ සංවත්සරයේ සිහිපත් කිරීම සහ දැනට උසස් අධ්‍යාපනය හදාරන සජන කාවින්ද කිරින්දෙනිය පුතුට සෙත්පතා ආශිර්වාද කිරීම පිණිස වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ධර්ම දානමය පින්කමක් සිදු කිරීමයි. අද දේශකයන්න් වහන්සේ හොරණ සීල සුවර්ණ භික්ෂු ගිලන් මධ්‍යස්ථානයේ නිර්මාතෘවර අතිපූජනීය ගලිගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දිනෙකම ඔබේ ජීවිතයට ඊටාම වැදගත් ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්න මේ උතුම් ධර්ම ශ්‍රවණයට එකතු වෙන්න. ඉතින් මේ බණහන ඔබ හැම දිනාටමත්
ලක්වාසී ලෝවාසී හැම දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවණය ධර්මාවබෝධය පිණිස නිවන් දොරටුවක් බවට පත්වේවා කියල මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරන. පිංහතුනි අද අපි කතා කරන්නේ සතර අපායෙන් එක අපායක් හැටියට ගැනෙන මේ ප්‍රේත අපාය සහ ප්‍රේතලෝකෙ උපදින පුද්ගලයන් ඒවගේම ඔවුන්ගේ ජීවිත ඒවගේම අපි මිය පරලවගේ ඥාති ප්‍රේතයන් සිහිපත් කරමින් පින් අනුමෝදන් කිරීම අපේ බෞද්ධ චාරීත්‍රවල අපි අපේ සංස්කෘතියත් එක්ක මියගේ ඥාතීට පින්දීම මේ කටයුතු අපි පුරුද්දක් හැටියට කරනවා. සාමාන්‍ය බොහෝ දෙනෙකුට ඇත්තටම මේ දෙන පින් ලැබෙනවද. මියගේ ඥාතීන් පින් ගන්න පුළුවන් තැන්ගොල ඉන්නවද කොයි වගේ අයටද පින් ගන්න පුළුවන්. ඒ පින් ඔවුන්ට ලැබුන් නැත්නම් මොකද වෙන්නේ. එතකොට මේ වගේ මිය පරලවගේ ඥාතීන්ට පින්දීම පින් අනුමෝදන් කිරීම ඥාති ප්‍රේතයන් පින් අනුමෝදන් වෙලා ඒ ආත්මෝලින් නිදහස් වෙනවද. ඒ ප්‍රේතලෝකොල ස්වභාවය එදකොට මේ වගේ කාරණා රැසක් අද අපි ධර්මානු ශාසනාවෙන් කතා කරන්න කල්පනා කරනවා. පිංහතුනේ අපේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටිද්දී ජානුස්සෝනි කියල බ්‍රාහ්මණය. ඔහුටත් මේ අපිට ඇතිවෙනවා වගේම අද වර්තමාන මිනිස්සුන්ට ඇතිවෙන ප්‍රශ්න වගේම මියගිය ඥාතීන්ට පින්දීම ගැන ප්‍රශ්නයක් ආව. ඔහු මේ ප්‍රශ්න විසඳගන්න එදා බුදුරජාණන් වහන්සේ මුණගැහෙන්නට ගියා. තථාගත බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා එකත් පසකින් වාඩි වෙලා අහනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්ස අපි මිය පරලොවගේ ඥාතීන්ට පින් අනුමෝදන් කරනවා. ඒ පින් ඔවුන්ට ලැබෙනවාද කියලා ඇහුවා. ඕක බොහෝ දෙනෙකුට තියෙන ප්‍රශ්නයක්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා සුදුසු තැනදී ලැබෙනවා නුසුදුසු තැනදී ලැබෙන්නේ නැහැ කිව්වා. මේ ප්‍රශ්නේ සහ ඒ ප්‍රශ්නෙට බුදුරජාණන් වහන්සේ දීපු පිළිතුර ඔහුට වැටහුන් නෑ. දැන් ඔබට වුණත් එහෙම කියද්දී සුදුසු තැන මොකක්ද නුසුදුසු තැන මොකක්ද විස්තර ඇතුව කියනවා නම් කියලා හිතෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගෙන් ආයෙමත් අහනවා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ තථාගතයන් වහන්සේ කෙටියෙන් වදාළේ පිළිතුර විස්තර සහිතව දේශනා කරන සේක්වා. අන්නේ වෙලේ බුදුරජාණන් වහන්සේ වදාලා පින්ගන්න පුළුවන් සුදුසු තැන මොකක්ද පින්ගන්න බැරි නුසුදුසු තැන් මොනවද කියලා බුදුරජාණන් වහන්සේ ඒ දේශනාවේදී ජානුස්සෝනි කියන බ්‍රාහ්මණයට විස්තර කරලා දෙනවා. දැන් පිංහතුනේ බොහෝ වෙලාවට මිය පරලොව යද්දී පෘතජ්ජන කෙනෙක් කෙලෙස් සහිත කෙනෙක් ඔහුගේ මරණාසන්න මොහොතේ ඒ හිතේ ස්වභාවය හිතට බලවත් වෙන කර්මයන්ගේ ස්වභාවය අපි කාටවත් කල් ඇතුව පුරෝකථනය කරන්න පුළුවන්කමක් නෑ. එයා මැරිච්ච ආකාරය බලලා අසවල් තැන ඇති. එයා මැරුණ මේ විදිහට ඒ නිසා හොඳ තැනක ඇති. මිනිස්සු හිත හදාගන්න එහෙම කියනවා තමයි. හැබැයි ඒ කෙනාගේ මානසික ලෝක එයාගේ හිතට ආපු සිතුවිලි මොනවගේ කර්මයක් ආසන්න කර්මයක් හැටියට ඔහුට බලවත් වනේ කුසලයක් අකුසලයක්ද ඒක බාහිර පුද්ගලයෙකුට දකින්න බෑ. බුදුරජාණන් වහන්සේ වගේ හිත දකින්න පුළුවන් අය චුතූපපාත ඥානයේ තියෙන කෙනෙකුට නම් දකින්න පුළුවන්. මේ බුද්ධ ශාසනයේ ත්‍රිවිද්‍යා ඇති රහතන් වහන්සේලා ශ්‍රාවකයොත් හිටියා චුතූපපාත ඥානී කියලා ධර්මයේ විස්තර කරන්න. සත්වෙක් චුත වෙනකොට කර්මානුරූපීය ප්‍රතිසන්දිය ලබන ආකාරය දකින්න පුළුවන් නුවණක්. ඒ නුවණ උපදවා ගන්න තියෙන භාවනා කරලා සමත භාවනාවෙන් හතරවෙනි ධ්‍යානයේ දක්වා හිත වඩලා ඉහළට දියුණු කරන ලද සමාධිමත් හිතකින් තමයි ඒ නුවණ උපදවා ගන්න. එතකොට මේ චුතූපපාත ඥානය තියෙන කෙනා සත්වයක් ඒ සත්ව ලෝකවලින් චුත වෙනකොට මනුස්සෙක් මැරෙනකොට අනෙක් සත්වයනුත් ඒ සත්ව ලෝකවලින් චුත වෙනකොට කර්මානුරූපීව ප්‍රතිසන්දිය උපත ලැබෙන ආකාරයේ දකින්න පුළුවන් නුවණක් ඒක. එතනින් මෙහා සාමාන්‍ය මනුස්සයා එක එක විදිහට ආසවල් තැන ඇති මෙහි ඇති සමහරට හතුරු තරහට කියන ඔය මිනිහා නම් අපායෙමයි ඇත්තේ මුන් නම් අපායෙම යන්නේ නැති තව කෙනෙක් සමහරට පවුලේ ඥාතියෙක් ඒ කෙනාට හිතවත් ආදරේ කෙනෙක්
අනේ අපේ ඥාති අසවල් කෙනා සුගතිය ඇති එක එක්කෙනා එක එක විදිහට පුරෝකථනය කරන්න පුළුවන්. නමුත් හරියට මේක දකින්න පුළුවන් චුතූපාත ඥානය ඇති කෙනෙකුට. පිංහතුනි බුදුරජාණන් වහන්සේ වදාළ යමෙක් මරණාසන්න මොහොතේ අපායගාමී නිරේගාමි අකුසලයක් බලවත් වෙලා මරණින් මත්තේ නිරේකට වැටෙන්න පුළුවන්. අන්න පිංගන්න පුළුවන් තැනක් නෙමෙයි. කවුරු මොන විදිහට හත් දවසේ පින්කම් කරනවා, තුන් මාසේ පින්කම් කරනවා, අනේ අපේ ඥාතිය කියලා ලොකු පින්කම් කර කර පින් දෙනවා. එයාට මේ පින් ගන්න පුළුවන් තැනක් නෙමෙයි. අන්න පින් ගන්න බැරි ස්ථානයක් නිරේ වැටුනොත් එයාට පින් ගන්න පුළුවන් ක්‍රමයක් ඒ ලෝකයේ තුල පින් අනුමෝදන් වෙලා ඥාතියෙක් අනුමෝදන් කරන පිනේ සුවපත් වෙන්න පුළුවන් කමක් නැහැ. ඊළඟට කෙනෙක් මරණාසන්න මොහොතේ තිරිසං අපායගාමි කර්මයක් බලවත් වෙනවා. පෙර සසරේ කරපු කර්මයක් හෝ ඒ ජීවිතයේ කරපු යම් යම් අකුසල කර්මයක් මතුවෙලා මරණින් මත්තේ තිරිසන් සතුන් අතර උපදින. සමහරලාවට සමහර සත්තු ඒ ගෙවල් වලම එක්ක බල්ලෝ බලල්ලු හැටියට උපදිනවා. බුදුරජාණන් වහන්සේගේ කාලෙත් තෝදෙය කියලා බමුණෙක් මිය පරලොව ගිහිල්ලා ඒ නිවසේම බලු පැටියෙක් වෙලා ඉපදිච්ච සිදුවීමක් ධර්මයේ සඳහන් වෙනවා. එතකොට අපේ ඉතිහාස පොත් ජාතක පොත් වහන්සේ ධර්ම ග්‍රන්ථ අටුවා ග්‍රන්ථ අධ්‍යයනය කරනකොට එවැනි සිදුවීම් බොහෝ ප්‍රමාණයක් අපිට දහම් පොත්පත්වල මුණ ගැහෙනවා. එතකොට කෙනෙක් මිය පරලොව ගිහිල්ලා තිරිසන් සතුන් අතර උපදින්න පුළුවන්. දැන් අපි ඒ කෙනා සිහි කරලා දම් පින්කම් කරනවා. එයාට ඒ පින් ගන්න පුළුවන් කමක් නැහැ. දැන් අපි හිතමු තිරිසන් සතුන් අතර මව් කුසින් උපදිනවා, බිත්තර ඇතුලෙන් උපදිනවා, තෙත් පරිසරයෙන් උපදිනවා. එතකොට මේ වගේ තිරිසන් සතුන් උපදිනවා. බලන්න අඹ ගෙඩියක් කුණු වෙන්න තියලා බලන්න කොච්චර පණුව සමහර වෙලාවට අසූචි වලක මොන තරම් සත්තු තිරිසංගත සත්ත්ව ලෝකේ අපේ ඇහැට පේන දෙයක්. හැබැයි නොපෙනෙන සත්තුත් ඉන්නවා. දිට්ඨාවායේ වද්දිට්ඨා දැකලා තියෙන සත්තු වගේම ජීවිතේට නොදකින සත්තු ඊටාම සියුම් සත්තු ඉන්නවා. මේ සත්ව විශේෂ අචින්ත්‍යයි. එතකොට අපි හිතමු නිකන් දන්න සතෙක් කියලා. බලු පැටියෙක් වෙලා උපදිනවා. දැන් මිය ගියාට පස්සේ ඒ බලු අම්මෙක්ගේ කුසක පිළිසිඳ ගත්තට පස්සේ දැන් අපි ගමු 7 දවසේ පින්කම කරනවා, පින් දෙනවා. අර කුසේ තිරිසංගත සතෙක් හැටියට වැඩෙන කෙනෙක් එයා ඒක දන්නෙත් නැහැ. ඊළඟට අපි හිතමු ඉපදිලා පොඩි බලු පැටියෙක්. දැන් එයාගෙනුවෙන් පින්කම් කරනවා, අවුරුද්දේ දානි දෙනවා, අවුරුදු 2න් 3න් පින්කම් කරනවා. අර දැන් කෙනෙක් පින් දෙනකොට ඔබ හිතන්නේ බලු පැටියෙක් නම් ඒ සතාට විශේෂයෙන් අමුතුවෙන් කෑම බීම පහළ වෙලා සැප සම්පත් පහළ වෙනවද? නැහැ. තිරිසං ලෝකේ ඉපදිච්ච කෙනෙකුට ඒ ආත්මය තුල එයාගේ ඥාතීන් හිතවතුන් පින් දහම් කරලා මොන විදියට අනුමෝදන් කරත් පින් ගන්න පුළුවන් තැනක් නෙමෙයි. ඊළඟට මනුස්ස ලෝකේ දැන් අපි හිතමු කෙනෙක් මිය පරලොව ගිහිල්ලා කොහේ හරි මනුස්ස ලෝකෙක උපදිනවා. සමහර ලාවට ඒ රටේ නොවෙන්න පුළුවන්. අපිට වෙන කොහේ හරි රටක උපදිනවා. වෙනත් ඈත පළාතක ගමක කොහේ හරි උපදිනවා. කොහේ හරි අම්මා කෙනෙක්ගේ කුසකට මනුස්ස ජීවිතයක් ලබන පිනක් බලවත් වෙලා කොහේ හරි පිරිසිඳ ගන්නවා මව් කුසක. අපි හිතමු මිය පරලොව ගියාට පස්සේ ඒ සැනින් කොහේ හරි මව් කුසකට ඇදිලා ගියා කියලා. දැන් අර මිය ගිය කෙනා එයාගේ මිනිහ ගෙදර ගෙනල්ලා අඬලා වැළපිලා පාංශ කුලි දීලා දැන් 7 දවසේ පින්කම් කරනවා, දානි දෙනවා, 3 මාසේ පින්කම් කරනවා. අපි හිතමු මේ මිය ගිය කෙනා කොහේ හරි අම්මා කෙනෙක්ගේ කුසේ කලලයක් හැටියට දරුවෙක් හැටියට වැඩෙනවා. එයා දන්නෙත් නෑ යාට මේ පින් ගන්න පුළුවන් කමක් නෑ. අපි හිතමු යා ඉපදුනා දැන් පොඩි බබෙක්, පොඩි පුතෙක්. දැන් දන ගානවා, බඩ ගානවා, උඩු බැලි අතට අඬාගෙන මල මුට්ට කරගෙන ඉන්න පුංචි දරුවෙක්. දැන් යාගේ පෙර ජීවිතේ නෑදෑයෝ එයා වෙනුවෙන් පින්කම් කරනවා, පින් දෙනවා. අනේ අපේ තාත්තා නැති වෙලා දැන් අවුරුදු 5යි 4යි. මේ අවුරුදු 3 පින්කම, මේ 5 වර්ෂ පූර්ණ පින්කම පින්කම් කරනවා.
කොහේ හරි රටක කොහේ හරි අම්මා කෙනෙක් තාත්තා කෙනෙකුට දාව දරුවෙක් හැටියට අර පොඩි එකා ඉපදිලාද. දැන් මෙහි පින්කම් කරනකොට ඒ දරුවට එහි සැප සම්පත් පහළ වෙනව නෙමෙයි, කෑම බීම පහළ වෙනව නෙමෙයි. ඒ නිසා මනුස්ස ලෝකේ ඉපදිච්ච කෙනෙකුටත් ඒ පින ඒ අපි අනුමෝදන් කරන විදිහට ලැබෙනව නෙමෙයි. එහෙම ගන්න බැරි තැන. ඊළඟට අපි නිවැරදි කරගත යුතු මේ පින් අනුමෝදන් කිරීමේදී නිවැරදි කරගත යුතු දේවල් ගොඩක් තියෙනවා. ඒ තමයි අපි දෙවියන්ටත් පින් දෙනවනේ. බොහෝ දෙනෙක් මේ දෙවියන් ගැන තියෙන සමහර නොදැනුවත්කම, වැරදි වැටහීම්, වැරදි අදහස් මේ දේවල් එක්ක අපි සමාජෙ දැකලා තියෙනවා. සමහර අය හිතනවා ඔය දෙවියන් කියලා පිරිසක් ඉන්නෙත් අපි පින් දෙන නිසා. අපේ පිනෙන් තමයි එයාලත් මේ වැජබිලා ඉන්නේ. ඒ දිව්‍ය රත පහළ වෙලා, දිව්‍ය මාලිගා, දිව්‍ය සැප සම්පත්, දිව්‍ය භෝජන ඕවා ඔක්කොම අපි දෙන පිනෙන් තමයි හම්බෙන්නේ. එහෙම හිතන අයත් ඉන්නවා. අපි පින් දුන්නේ නැත්නම් දෙවියන්ටත් ඉතින් කන්න බොන්නත් නැති වෙනවා වගේ අන්න එහෙම හිතාගෙන ඉන්න පිරිසක් ඉන්නවා. පින්වතුනි, දෙවිවරු කියන්නේ ඒ අය පෙර සසරි කරපු පිනක් බලවත් වෙලා තමයි දිව්‍ය තලවල උපදින්නේ. මරණාසන්න මොහොතේ පෙර කරපු කුසලයක් පිනක් මතුවෙලා සුගති සහිත ලෝකයක ඉපදිච්ච පිරිසක්. තමන්ගේ පිනෙන් ඒ අය දිව්‍ය සැප සම්පත් විඳිනවා. ඒ පිනට අනුව සමහර අය දිව්‍ය ලෝකේ කාලයේ තීරණය වෙන්නේ තම තමන් රැස් කරගෙන තියෙන සසර පිනේ බලවත්කම මත. ඒ නිසානේ සමහර අය පොළොව ආශ්‍රිත භූමාටු දෙවිවරු අතර උපදිනවා. සමහර අය පින වැඩි අය ඉහළ දිව්‍ය තලවල උපදිනවා. ඊටත් වඩා පින වැඩි අය චාතුම් මහරජික තාවතින්සේ යාමේ තුසිතේ නිම්මාන රති පරිනිම්මිත වසවර්ති මේ සදෙව්ලව ඉහළ දිව්‍ය තලවල උපදිනවා. මහේශාක්‍ය දෙවිවරු වෙලා උපදිනවා. ඒ අයගේ සසර පිනේ ප්‍රමාණයට තමයි ඒ දිව්‍ය සැප සම්පත්, දිව්‍ය විමාන, ඒ සියලු සැප සම්පත් ලැබෙන්නේ. එතකොට ඒ දෙවිවරු සිහි කරලා මනුස්ස ලෝකේ ඉන්න අය පින්කම් කරලා මතක තියාගන්න, දෙවිවරු දිව්‍ය ලෝකේ ඉපදුනාට පස්සේ අපිට පේනවා බුද්ධ දේශනා දිහා බලනකොට ওই විමානවත්වයේ තියෙන සිදුවීම් ගත්තත් මුගලන් මහරහතන් වහන්සේ වගේ ඊර්ති බල සම්පන්න මහරහතන් වහන්සේලා නිතර දිව්‍ය තලවලට වඩිනවා. දෙවියන් එක්ක කතා බස් කරනවා, විස්තර අහනවා. පින්වත් දෙවිය, පින්වත් දෙව්දුව, ඔබ මේ තරම් සැප සම්පත් විඳින්නේ මොන වගේ පින් කරලාද? පෙර කොහෙද හිටියේ? මොනවද කරපු පින්කම්? එතකොට මේ දෙවිවරු කියනවා, අනේ ස්වාමීනි, පෙර මං මනුස්ස ලෝකෙ මේ විදිහට අසවල් ගමක මෙහෙම කෙනෙක් හැටියට ඉපදිලා හිටියා. ඒ කාලේ මම මෙන්න මේ වගේ පිනක් කරා. ඒ කරපු පින මං සිහි කරලා බලවත් කරගත්තා. මට මරණ මංචකේ ඒ පින මතුවෙලා බලවත් වෙලා ඒ පිනෙන් තමයි මම මේ දිව්‍ය සැප සම්පත් ලැබුවේ. ඔය වගේ ඒ තමන් කරපු පින්කම් විස්තර කරන දෙවි දේවතාවරුන්ගේ කතා, සිදුවීම් විමානවත්තු කියන ධර්ම ග්‍රන්ථයේ බොහෝ ප්‍රමාණයක් තියෙනවා. 100 ගාණක් තියෙනවා. එහෙමනම් අපිට පේනවා ඒ දෙවිවරුන්ට පෙර තමන් කරපු පින මතකයි. ඒක සිහි කරගන්න පුළුවන්. පෙර මතකයේ මතු කරගන්න පුළුවන්. පෙර කොහෙද හිටියේ, මොනවද කරේ, මොන වගේ පිනක් නිසාද සුගතිය ආවේ. එහෙමනම් දෙවිවරු තමන් පිනකින් තමයි සුගතියේ ඉපදුනේ කියලා දන්න, පිනට කැමති බොහෝ දෙවි දේවතාවරු පින් කරන අය දිහා බලලා සතුටු වෙනවා, ආශිර්වාද කරනවා. ඒ අය මනුස්ස ලෝකේ කරන පින්කම් තොරතුරු එකතු කරන. දැන් සමහර ධර්ම කොටස්වල සඳහන් වෙනවා පොය දවස්වල සුධර්මා දිව්‍ය සභාවට දෙවිවරු එකතු වෙනවා. 4 පොයටම, 15කට විතරක් නෙමෙයි, 4 පොයටම දෙවියන් එකතු වෙනවා. ඒ අතර 15ක පොය දවසට 4 වරක් දෙවිවරු මනුස්ස ලෝකේ සැරිසරන. ඒ තොරතුරු බලන්න. පින්කම් කරන අය, උපෝසතේ සීලේ සමාදන් වෙන අය, සිල් ගුණ දහම් රකින අය, දම්පින් කරන අය ගැන තොරතුරු හොයාගෙන ගිහිල්ලා සුධර්මා දිව්‍ය සභාවේ මේ කරුණු ගැන සාකච්ඡා කරලා දෙවියන් සාදුකාර දෙදී සතුටු වෙවි ඒ පින් අනුමෝදන් වෙනවා. මනුස්ස ලෝකේ අසවල් අය අද පුන් පොහෝ දවසේ මේ වගේ පින්කම් කරනවා, මෙන්න මේ විදිහේ පින් කරනවා කියලා දෙවියන් සතුටු වෙලා ඒ පින් අනුමෝදන් වෙනවා කියන.
ඊළඟට අනිත් පෝය දවස්වලට දිවිය පුත්තු, දිවිය සේනාධිපතිවරු, දිව්‍ය අමාත්‍යවරු මනුස්ස ලෝකයේ මිනිස්සු කරන පින්කම්, ගුණධර්ම, සිල් රකින්නේවා තොරතුරු බලාගෙන ගිහිල්ලා දෙවියන් ඒවා සාකච්ඡා කර කර සතුටු වෙනවා කියන. පිංගතුනි, ඔබ මනුස්ස ලෝකයේ ඔබ පින් කරනවා, ඔබ දානයක් දීලා එක්ක පන්සලක පින්කමක් කරලා කප්රුක් පූජාවක් කරනවා, සෑවන්දනාවක් කරනවා, මල් පූජාවල් කරනවා. ඔබ මේ කරන පින්කම් කරලා ඔබ දෙවිවරුන්ව සිහි කරලා පින් දෙනවා. අපි මේ විදිහේ පින්කම් කරා. අනේ මේ කරපු පින් කැමති දෙවියෝද සාදුකාරදිදී අනුමෝදන් වෙත්වා. ඒ දෙවියෝද උතුම් නිවනටම පත් වේවා. එතකොට මේ විදියට අපි පින් කරලා දෙවියන්ට පින් දෙනකොට ඒ දෙවිවරු සාදුකාර දීලා සතුටින් ඒ පින් අනුමෝදන් වෙලා ඒ පින්කම් කරන අයට සිල්වත්ව, ගුණවත්ව, ධාර්මිෂ්ඨව පින් දහම් කරන අයට දෙවියන් ආශිර්වාද කරනවා. ඒ අයව ආරක්ෂා කරනවා. ඒ අයට ගෞරව කරනවා. අන්න ධර්මයේ සඳහන් වෙන්නේ අපි දෙවියන්ට පින් දෙනකොට ඒකේ ආශිර්වාදය, ආරක්ෂාව, පෙරලා විපාක තමන්ටමයි ලැබෙන්නේ. දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාද ලැබෙනවා. දීඝනිකායේ මහා පරිනිබ්බාන සූත්‍ර දේශනාවේ සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ පාටලීපුත්‍ර කියන නගරයට වැඩම කරපු වෙලාවේ සුනීත වස්සකාර කියන අමාත්‍යවරු අලුත් නගරයක් ඉදි කරනවා, පාටලීපුත්‍ර. අද ඉන්දියාවේ පැට්නා කියලා කියන මේ පාටලීපුත්‍ර එදා නගරේ. ඒ නගරේ අලුතෙන් ඉදි කරනවා මේ සුනීත වස්සකාර කියන අමාත්‍යවරු නගරේ සැලසුම් කරන අලුත් ගොඩනැගිලි ඉදි කරනවා. එදා රාත්‍රී බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවෝ සමග මේ නගරේ රාත්‍රී නවාතැන් අරගෙන වැඩ සිටියා. මේ පිරිනිවන් පාන කුසිනාරාවට වඩින ගමනේ බුදුරජාණන් වහන්සේ දා බුදුවැසින් දැක්කා මේ නගරේ ඉදි කරන ඒ ගොඩනැගිලි වලට ඉහළ අහසේ දෙවිවරු අහසේ විමන් මවාගෙන අරක් ගන්න. විශාල ගොඩනැගිලි වලට ඉහළ අහසේ මහේශාක්‍ය දෙවිවරු විශාල විමාන මවාගෙන අහසේ අරක් ගන්නවා. සාමාන්‍ය ගොඩනැගිලි වලට ඉහළ අහසේ මධ්‍යමානුභාව දේවතාවරු අරක් ගන්නවා. සාමාන්‍ය පොඩි ගොඩනැගිලි වලට ඉහළ අහසේ සාමාන්‍ය ආනුභාව සම්පන්න දෙවිවරු අරක් ගන්න. බුදුරජාණන් වහන්සේ පසුවද ආනන්ද හාමුදුරන්ට සිහිපත් කර ආනන්දය, සුනීත වස්සකාර අමාත්‍යවරු මේ නගර ඉදි කරන්නේ හරියට තව්තිසා දෙවියන් එක්ක සාකච්ඡා කරලා කරනවා වගේ. මේ නගරේ ඒ ගොඩනැගිලිවලට ඉහළ අහසේ ඒ ආනුභාව සම්පන්න දේවතාවරු අහසේ විමන් මවාගෙන අහසේ අරක් ගන්නවා කිය. ඊළඟට බුදුරජාණන් වහන්සේ ඒ වැඩම කරපු වෙලාවේ උන්වහන්සේට ශාලාවක් සකස් කරලා බුද්ධ ප්‍රමුඛ සංඝයාට දානයක් පූජා කළ මේ ශාලාව ගම්වාසීන් පිරිසක් සංඝ සතු කරලා පූජා කරනවා. පූජා කරලා බුදුරජාණන් වහන්සේ ඇතුළු සංඝයාට එදා දම් පිළිගන්නනවා. බුදුරජාණන් වහන්සේ බුක්තානුමෝදනා දේශනාවට දේශනා කරන්නේ, මහණෙනි, මිනිස්සු මේ විදියට පින්දහම් කරලා දම් පින්කම් කරලා දෙවියන්ව සිහිපත් කරලා පින් දෙනකොට ඒ දෙවිවරු ඒ පින් අනුමෝදන් වෙන දෙවියෝ එකම දරුවෙක්කින්න අම්ම කෙනෙක් දිවි දෙවනි කොට තමන්ගේ දරුවා ආරක්ෂා කරන්න යම්සේද පින් කැමති පින් අනුමෝදන් වෙන දෙවියෝද ඒ මනුස්ස ලෝකෙ පින් දහම් කරන ගුණධර්ම රකින දෙවියන්වත් සිහිපත් කරලා පින් දෙන අයව දෙවියන් ආරක්ෂා කරනවා කිය. මහා පරිනිබ්බාන සූත්‍රය සඳහන් වෙනවා. එහෙමනම් අපිට පේනවා මනුස්ස ලෝකෙ කෙනෙක් සිල්වත්ව, සාධාරණව, ධාර්මිෂ්ඨව, කර්ම කර්මඵල විශ්වාසයෙන් දම් පින්කම් කරනවා, ගුණධර්ම පුරනවා. ඒ කරන පින් දෙවියන්ටත් අනුමෝදන් වෙනකොට ඒ පින් අනුමෝදන් වෙන දෙවිවරු අනේ මනුස්ස ලෝකේ අසවල් අය පින්කම් කරලා දම් පින්කම් කරලා අපිටත් ඒ පින් දෙනවා. ඒ අයට යහපතක් වේවා කියලා ආශිර්වාද කරනවා විතරක් නෙමෙයි. එකම දරුවෙක්කින් අම්ම කෙනෙක්, අන්න බුදුහාමුදුරන්ගේ උපමාව, දිවි දෙවනි කොට ඒ දරුවා ආරක්ෂා කරන්නේ යම්සේද දෙවියනුත් මනුස්ස ලෝකෙ පින්කම් කරන ගුණධර්ම පුරන ධාර්මිෂ්ඨ සිල්වත් ගුණවත්
දෙවියන්ටත් පින් දෙන අයව දෙවියන් ආරක්ෂා කරනවා කියලා. එහෙමනම් මතක තියාගන්න අපි දෙවියන්ට පින් දෙන්නේ දෙවියන් අපේ පිනෙන් යැපෙන නිසා නෙමෙයි. දෙවියන් කියන්නේ ගොඩාක් පින් බලවත් වෙලා පිනේ විපාක විඳින පිරිසක්. හැබැයි මතක තියාගන්න ඒ පිනත් නිත්‍ය දෙයක් නෙමෙයි. ඒ දෙවියන්ගේ පින ගෙවිලා අවසන් වෙන දවසක ඒ දිව්‍ය තලවලිනුත් දෙවියන් චුත වෙලා ආපහු මේ සතර අපායේ පැත්තටම පහළට ඇදගෙන වැටෙනවා. සමහරු දේශනාවල සඳහන් වෙනවා දිව්‍ය චුති සූත්‍රය කියලා සඳහන් වෙනවා සංයුක්ත නිකායේ. දිව්‍ය ලෝකෙන් චුත වෙන දෙවියන් අතරින් පින ගෙවිලා අවසන් වෙලා චුත වෙන සමහර අය නිරේ පවා වැටෙනවා. සමහර දෙවිවරු දෙව්ලොවින් චුත වෙලා තිරිසන් ලෝකෙ උපදිනවා. ප්‍රේත ලෝකෙට වැටෙනවා. එතකොට ඒ අය පෙරේතයෝ ප්‍රේත ලෝක ඉපදුනාට පස්සේ අර දිව්‍ය කතා ඉවරයි ඊට පස්සේ. තිරිසන් ලෝක ඉපදුනාට පස්සේ තිරිසනා කලින් දෙවියෙක් වෙන්න පුළුවන්. හැබැයි දැන් තිරිසන් ලෝකේ නම් ඉපදුනේ ඊට පස්සේ ආ තිරිසන් සතෙක්. නිරේ වැටුණොත් අකුසලයක් බලවත් වෙලා දෙව්ලොවින් චුත වෙනකොට එයා දැන් නිරි සතෙක් එතකොට. ඒ නිසා මේ සංසාර ගමන ඉවැනි ගමන ධර්මය අවබෝධ කරගෙන මේ සසරෙන් මිදෙන තෙක්ම සතර අපායේ වැටි වැටි යන ගමන දිව්‍ය ලෝකෙ ඉපදුනත් ඒක හැමදාටම ආරක්ෂාවක් නෙමෙයි. ටික කාලයකට බේරිලා සැපසේ ඉන්න පුළුවන් අවස්ථාවක්. ටික කාලයයි. සංසාර ගමන ගැන බලද්දී පුංචි කාලයක්. බ්‍රහ්ම ලෝකේ යනවා භාවනා කරලා. හැබැයි මාර්ගඵල ලැබලා නෙමෙයි. එයා ටික කාලයක් අර බ්‍රහ්ම ලෝකේ සමාපatti සුවේ මේ භාවනා කිරීමේ පින නිසා බ්‍රහ්ම දේවතාවෙක් හැටියට සමාපatti සුවෙන් ඉන්නවා. හැබැයි ඒ පිනත් කාලයක් යනකොට ගෙවිලා අවසන් වෙනවා. ආයෙමත් වැටෙනවා කාම ලෝකෙ පැත්තට. සතර අපායේ වැටි වැටි යන සංසාර ගමනට වැටෙනවා. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ මේ සංසාර ගමන දැක්කේ කොහේ ඉපදුනත් ඉපදීම දුකක්. ඒ නිසා සතර අපායෙන් මිදිලා මේ සංසාර දුකෙන් මිදෙන මාර්ගයේ වැඩපිළිවෙල තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කරලා ධර්මාවබෝධය කරා යන මාර්ගය. එතනින් මෙහා සංසාර දුකෙන් මිදෙන මාර්ගයක් බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ බුදු ඇසින්වත් දකින්නේ නැහැ කියලා අපිට පෙන්වනවා. පින්වතුනි ජානුස්සෝනි කියන බ්‍රාහ්මණය අහපු ප්‍රශ්නෙට බුදුරජාණන් වහන්සේ වදාළේ එවැනි තැන්වල ඉපදුනොත් තව තියෙනවා බොහෝ තැන් අසුර අපාය මහා සාගරී දුක් විඳින අමනුෂ්‍ය කොටසක්. ඊළඟට එක එක අසඤ්ඤ තලයේ කියලා තියෙන නොඑක් සත්වයන් උපදින තල තියෙනවා. ඔය අතර දැන් പ്രേත ලෝකේ ඉපදුනොත් දැන් අපි හිතමු අපේ මිය පරලව යන ඥාතියා මැරිලා പ്രേත ලෝකෙම උපදිනවා. ඔබ හිතන්නේ പ്രേත ලෝකේ උපදිච්ච හැමෝම පින් ගන්නවා කියලාද? හැම പ്രേතෙක්ම පින් අනුමෝදන් වෙන්නේ නැහැ. පිනට වෛර කරන, පිනට ද්වේෂ කරන, පිනට ගරහා කරන, පින්කම් කරනවට අකමැති අයත් ඉන්නවා പ്രേත ලෝකේ. ඒ තමයි මනුස්ස ලෝකේ පින්කම් වලට ගරහා කරපු අය. සමහර වෙලාවට ඔබ බලන්න සමාජයේ එවැනි අය කොච්චර ඉන්නවද කියලා. තමන් දම් පින්කම් කරන්නෙත් නැහැ. හැබැයි තමන්ගේ පවුලේ අය ඥාතීන් කවුරු හරි දන්න හිතවත් කෙනෙක් දම් පින්කම් කරත් ඒක සතුටෙන් අනුමෝදන් වෙන්න කැමතිත් නැහැ. ඒකටත් බනිනවා. නොඑක් දොස් කියනවා. කවුරු හරි දානයක් දුන්නත් ඒ දානේ අඩුපාඩුවක් හොයනවා. සමහරට තමන්ට සම්බන්ධත් නැහැ. දැන් බලන්න මේ වගේ කාලවල කොච්චර පිරිහිලාද කියලා. මිනිස්සු නොයේ කාර්තික ප්‍රශ්න අරබුද එනකොට ගුණධර්ම වලින් බොහෝ පිරිස පිරිහිලා යනවා. සමහරලාට නන්නා දුරට කොහේ හරි රටක කෙනෙක් ලස්සනට බුද්ධ පූජාවක් තියලා පින්තූරයක් සමාජ මාධ්‍යයකට දැම්මත් ඒකටත් බනිනවා. කවුරු හරි දානයක් දෙනවා ස්වාමීන් වහන්සේලා වඩම්මලා සාංගික දානයක් දෙනවා. සමහර ලාවට ඒ දානේ පින්තූර ටිකක් දැක්කට පස්සේ ඒකටත් බනිනවා. තමන් දම් පින්කම් කරන්නෙත් නැහැ. කවුරු හරි කරන පින්කම් දැකලා සතුටෙන් අනුමෝදන් වෙන්න පිනකුත් නැහැ. කෙනෙක්ගේ දානයක් කෙනෙක්ගේ පිනක් ඒක දැකලත් කේන්ති යනවා. දැන් බලන්න සමහර ලාවට කෙනෙක් ලස්සනට පින්කම් කරන රුවන්වැලි සෑයට කියලා හිතමු.
කෙනෙක් ලස්සනට මල් වලින් චෛත්‍ය හදලා අපි දකිනවා වර්තමානයේ කොච්චර මහන්සියක් කැපකිරීමක් දරනවද? බොහෝ මහන්සි වෙලා ඒ මලක් නෙලන වෙලාවේ ඉඳන් පින් රැස් වෙනවා ඒ කෙනාට. පින්වතුනි, ඒ මල් නෙලන්නේ බුදුරජාණන් වහන්සේට පූජා කරනවා කියන චේතනාවයි. ඒ මල් අමුණන්නේ බුදුරජාණන් වහන්සේට පූජා කරනවා කියන චේතනාවයි. ඒ මල් ලස්සනට පිළිවෙලකට සකස් කරන්නේ මල් වලින් සෑයක් වේවා. ඒව ලස්සනට හදන්නේ බුදුගුණ හිතමින් බුදුරජාණන් වහන්සේට පූජා කරනවා කියන චේතනාවෙන් ලස්සනට මල් සැරසිරි කරලා කෙනෙක් පූජා කරනවා. සෑයකට, චෛත්‍යයකට, බෝධීන් වහන්සේ නමකට බොහොම ලස්සන පින්කමක් කරනවා. ඒ පින්කමට සල්ලි දීලවත්, ඒ පින්කමට උදව් කරලවත්, ශ්‍රමයෙන් දායක වෙලාවත් නෙමෙයි. සමහරට මේ වෙන කොහෙවත් ඉන්න කෙනෙක් අර පින්කමේ පින්තූර දැකලා, ඒ පින්කම දැකලා කේන්තියක්, ද්වේෂයක් ඇති කරගන්න. අපරාධ වැඩ, මුන්ට මේ වැඩ නැතුවට සමහරලාවට ඒවටත් කරුණු හොයනවා. මේ සත්තුන්ට, මේ මීමැස්සන්ට, සමනලයකුට හරි බොන්න තියෙන පැන් ටිකක්, අර මල් පැණි ටික මුන් මේ මල් කඩාගෙන එක මලක් පූජ කරානම් හරිනේ. ඔය වගේ කොච්චර බහල ඇද්ද? එතකොට මෙන්න මේ වගේ අනුන්ගේ පිනට ගරහා කරපු අය, පින්කම් වලට බැනපු අය പ്രേත ලෝකවල ඉපදුනත් බුද්ධ දේශනාවල සඳහන් වෙනවා පින් ගන්න බැරි പ്രേත කොටස් වල උපදී. ජීවත් වෙලා ඉන්නකොට පිනට ගරහා කරලා, පිනට බැනලා, නිඳා කරලා එවැනි අකුසල විපාක වලින් නිජ්ජාම තන්හික, පාංසු පිසාච, කුප්පිපාසික, ගූතකාදක මේ වගේ പ്രേත කොටස් ගණනාවක් ධර්මයේ සඳහන් වෙනවා. පින් ගන්න බෑ. ඒ නෑදෑයෝ ඥාතීන් කොච්චර ලස්සනට සමහරලාවට ඒ දරුවෝ සද්ධාවන්තයි. තමන්ගේ මිය පරලොවගේ සමාට ඥාතිය වෙනුවෙන් බොහෝ පින්කම් කරනවා. සමහරලාවට ඒ අය හිතනවා අනේ අපේ තාත්තා, එතකොට සීයා, මාමා කවුරු හරි වෙන්න පුළුවන්. ජීවත් වෙලා ඉන්නකොට යම් යම් වැරදි වුණා තමයි එහෙමනේ කියන්නේ. ඔය පොඩි පොඩි අඩුපාඩු තිබ්බා තමයි ඒ වුණාට ඉතින් කියලා පින්කම් කරනවා. හොඳ තැනක ඇති, පින් ගන්න පුළුවන් තැනක ඇති. දැන් හරි ඉතින් යම් කිසි දෙයක් තේරිලා මේ පින් හරි අනුමෝදන් වෙලා හොඳ තැනකට යන්නේ නැත කියලා ඔන්න පින්කම් කරනවා. ස්වාමීන් වහන්සේලා වඩම්මලා දානි දෙනවා, පින්කම් කරනවා. සමහර අර ජීවත් වෙලා ඉන්නකොට පිනට කැමති නැති කෙනා പ്രേත ලෝකෙ ඉපදුණා. පින් ගන්න බැරි പ്രേතාත්මික ඉන්න කෙනා ඒ පින් ගන්නව නෙමෙයි. සමහරට ඒ පිනටත් ද්වේෂ කර කර ඒ ආත්මෙ ඉඳගෙනත් ද්වේෂෙන්, වෛරයෙන්, තරහෙන් ඒ පින්කම් වලටත් බැනලා එතනින් චුත වෙලා සමහරලාට නිරේට පල්ලෙහාටම වැටෙන අපායවල වලට. පිංගතුනි, දුගතියේ ඉපදුනා. දැන් සමහර ප්‍රේතයෝ ගැන ධර්මයේ සඳහන් වෙනවා. ඒ අයට කර්ම විපාක කියන ওই දාන වලට ගරහලා, පින්කම් වලට බැනලා, දම් පින්කම් වලක්වලා එවැනි කර්ම විපාකවල භයානකකම සා පිපාසාවෙන් කුසගින්නෙන් දැවෙනවා. හැබැයි පුංචි කටක් ඇතුව උපදින ප්‍රේතයෝ ඉන්නවා කියන විශාල ශරීරයක්, බඩක් තියෙන. සමහර ප්‍රේතයන්ගේ විස්තර ඔය පේතවත්වයේ ධර්ම ග්‍රන්ථවල සඳහන් වෙනවා. විශාල කලගෙඩියක් වගේ බඩක් ඇති ප්‍රේතේ. හැබැයි කර්මානුරූපීව කට හරියට ඉන්දිකටු තුඩක් වගේ කියන. දැන් ඔබ හිතන්න, අර ප්‍රේතයට කුසගින්න පිපාසෙ දැනෙනකොට තමන්ට කුසට යමක් ආග්‍රහණය කරලා හරි, ප්‍රේතයෝ කියන්නේ ඒ ප්‍රේත ලෝකවල ප්‍රේතයන් මේ මිනිස්සුયો කන බොන විදියට කනව බොනව නෙමෙයි. සමහරු උරා බොන, ආග්‍රහණය කරනවා. ඒ විදියට තමයි ඔවුන් කුසගින්න නිවා ගන්න, ආහාර ගන්න. හැබැයි ඔවුන්ට ආහාර ගන්න තියෙන්නේ කර්මානුරූපීව කට ඊටාම පුංචි ඉන්දිකටු තුඩක් වගේ කටක්. දැන් ඔබ බලන්න මේ මනුස්ස ලෝකෙම යම් යම් කර්ම විපාක සමහර අය කට තිබුණට සමහර අයට යම් යම් පෙර සසරේ කර්ම හෝ යම් යම් හේතු මත සමහර ලෙඩ රෝග හැදෙන. එක්ක ඇක්සිඩන්ට් එකක් වෙලා, එක්කෝ මූණ, ඒ කොටස්, මේ දත්, දිව, මේ ශරීරේ කොටස් සමහරට ඉවත් කරන්න වෙනවා.
සමහර ලෙඩ රෝග නිසා ඉවත් කරන. එක්ක බටයක් දාලා. නහයෙන් බටයක් දාලා දියරග වර්ග විතරයි සමහරුන්ට යවන්න. එතකොට බලන්න කෑම දකින්නකොට ආසයි කන්න ආසයි. ආසාාව ඇතිවෙන්නේ අර තන්හාවත් එක්ක කෑමවලට ආසාාව උපදින. හැබැයි කන්න බෑ කොච්චර පෙරේතකම ආසාාව තිබුණා. කන්න බෑ නහයිම් බටයක් දාලා එක්ක කෑමටික වන එක්ක උගුරෙන් පොඩි බටයක් දාලා දිය කරලා දියර වර්ගටික යවන්න. හැබැයි අර කෑමවලට ආසාාව තියෙන. පිංහතුනේ ඒ වගේ දවසක් එක සිදුවීමක් එක අම්ම කෙනෙක් පිළිකාවක් හැදිලා. ඒ අම්මගේ මූනේ හම මේ ඔක්කෝම අයින් කරලා එක්ක දිවත්තේ කොටස් කපලා ඉවත් කරලා සාලුවකි මුළු මූනම වහගෙන. මොකද මූුණ පෙන්නන්න පුළුවන් සුරූපයක් නෑ. ඒ ශරීරෙ කොටස් ඉවත් කරලා බෙල්ල ළඟින් බටයක් දාලා බටෙන් තමයි කෑමටික යවා. හැබැයි එහෙම වනා කියලා ආහාර තෘෂ්ණාව නැති වෙලා නෑ. කෑමවලට ආසයි. ඒ දරුව ගිහින් අහනවා අම්ම මොනවද කන්න කැමති අපි හෙට එනකොට අරගෙන එන්න. අම්ම මොනවද කන්න කැමති කියන්න පාම. ඒ ළමයින්ට මොලෙත් නෑ. අම්ම කොහොමද කන්නේ මේ ඇහුව අර අම්මගේ හිත හදන්න ඕනෑවට අර ලෙඩාගෙන් එහෙම අහන. කතා කරන්න බෑ අම්මට. ඇයි කම්බුල දිව ඔක්කොම කටයි කොටස් ඉවත් කරලා. කොලයක් අරගෙන ලියල දෙනවා. හෙට එනකොට උම්බලකට සම්බෝලත් එක්ක පොලොස් මැල්ලුමක් හදාගෙන රතුහාලෙ බට්ටික කරෝල බැදුමක් එක්ක මෙන්න මේ ටික හදාගෙන වරින් පුතේ කියලා ලියල දෙන. දැන් අර අම්මට මේව කණ්ඩ පුළුවන්කමක්නේ දැම් බලන්න ආසාාව කෑමවලට ආසාාව තියෙන. හැබැයි කන්න බෑ එක්ක සේලා ඉන්න එකක් දෙන්න එක්ක මොන හරි දියර වර්ගයක් දෙන්නේ ඒකත් බටයකින් යවන්න. බලන්න යම් යම් කර්ම විපාක මත තමන්ට ආසාාව තිබුණත් කන්න බෑ. එක්ක බටයකින් තමයි යන්තන් ඒදේ යවාගන්නවෙන්. සමහරය ජීවිතයේ කරන ලද කර්ම විපාක ඔබ මේකෙන් තේරුම් ගන්න ඕනෑ පින්කංවලට ගරහන්න එපා විශාල අකුසලයක්. සමහර වෙලාවට බුද්ධ දේශනාවක සඳහන් වෙනවා දානි නොදීන්නවට වඩා දානය වැලැක්වීම ඊට වඩා විශාල අකුසලයක් තුන් දෙනෙකුට අනර්ථයක් කරන අකුසලයක් කියන. දැන් අප හිතම ඔබ දානි දෙන්න කැමති නෑ ලෝබයි. ඔබ දන් නොදී ඉන්නවා. ඔබේ මසුරුකම ලෝභකම නිසා ඔබ දන් නොදී න්න එතකොට ඒක ඔබට විතරයි. හැබැයි ඔබ තව කාගේ හරි දානයක් වලක් වනු. කවුරු හරි දානයක් දෙන්න යනකොට අපිතම ලොකු දෙයක් නෙමෙයි කියල්. පාරඉන්න අසරණ මනුස්සේ කනේ බඩකින්නේ කුසගින්න ඉඳලා යමක් ඉල්ලනවා. අනේ නෝනා දවස් ගානකින් කාලනෑ බඩකිනේ කෑම එකක් හරි දෙන්න කියලා ඉල්ලනවා. දැන් තමන්ගේ ඥාතියෙක් හරි දරුවෙක් හරි තමන් එක්ක මේ ගමනක් යනවට කාට හරි සිතුවිල්ලක් ඇතිවෙන අනේ පව්මේ මනුස්සයා මෙයාට කෑම එකක් කරන් දෙන්න ඕන කියලා දැන් දානමේ සිතුවිල්ලක් එයා තුළ උපදිනවා. එහෙම දෙන්න සූදානන් වෙනකොටම අර පව්කාර පුද්ගලයා පැනල මේක වලක් වනවා දෙන්න එපා. ඔවුන් ඔහොම හිටියට එක්ක හෝරු මොනවහරි කතා කියනවා. දෙන්න එපා ඔවුන් ඔය හොරු ඕම දීලා පුරුදු කරන්න හොඳ නෑ. ඔය හත පය හතර තියෙන එතවට මේ වගේ මොනවා හරි තරක විතාරක ගෙනහල්ලා කෙනෙකුගේ දානෙ වලක් වනවා. ද අපිහිතම ඒ මුල් කරගෙන අර පුද්ගලයා දැම් මේ කියෝන නිසාම ආහාරි අයං කියලා දාන නොදී යන. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. එවැනි අවස්ථාවක අර දන් දෙන කෙනාට රැස් කරගන්න තිබ්බ පින ඔහුට අහිමි කරනවා. දෙන්න එපා කියලා වැලැක්වීම තුළ කෙනෙක් රැස් කරගන්න දානමේ පින ඔහුට නැති කරලා දැම්ම. ඒක විනාස කරා. ලැබෙන කෙනාට ලැබෙන්න තිබ්බ ලාභයත් නැති කර. අර අසරණ කුසගින්න හිටපු මනුස්සයට ලැබෙන්න තිබ්බ ලැබීම නැති කර. දෙන කෙනාගේ පින නැති කරා ලැබෙන කෙනාගේ ලැබීම නැති කරා. ඒ සියල්ලට කලින් මේක වලක්වන්න ඕනෑ කියෙන සිතුවිල්ල තමන්ගේ හිතේ පැන නැගිලා. ඒක වචන මාත්‍රයෙන් ප්‍රකාශ කිරීම තුළ දෙන්න එපා කියලා වැලැක්වීම තුළ සිතකය වචනයෙන් තමන් තමන්ගේ ගුණ නසාගෙන දානයක් වැලැක්වීම තුළ තමන් තමන්ටත් මහ විශාල අනර්ථයක් කරගත්තා. එතකොට එතනදී දානය නොදී තමන් දන් දෙන්නේ නෑ අනේ ඕනද ඕන කෙනෙක් දන් දීපු දෙන් කියලා ඉන්නවනං තමන්ට විතරයි.
හැබැයි කෙනෙක් දෙන දානය වැළැක්වීම තුළ දෙන කෙනාගේ පින නැති කරනවා, ලැබෙන කෙනාගේ ලාභයක් නැති කරනවා, තමන්ගේ ගුණත් නසා ගන්න. 3 දෙනෙකුට අනර්ථයක් වෙනවා. අන්නේ නිසා එවැනි අය പ്രേත ලෝකවල දුගති සහිත ලෝකවල ඉපදුනාට පස්සේ බොහෝ වෙලාවට උපදින්නේ පින් ගන්න බැරි බොහෝ දුක්ඛිත പ്രേත කොටස් වල. සමහර പ്രേතයන් කුසගින්න පිපාසෙ නිසා බුදුරජාණන් වහන්සේ උපමාවලට පෙන්නනවා මහණෙනි උණදලු ටිකක් වේලිච්ච රත් වෙච්ච ගල් තලාවකට කපලා දැම්මට පස්සේ ටික වෙලාවක් යනකොට රස්නෙට කර වෙලා යනවා. ඒ වගේ සමහර പ്രേතයෝ සා පිපාසාව කුසගින්න වැඩිකම නිසා ඇඟ කර වෙලා යනවා. විශාල ගිනි ගන්නවා වගේ වේදනාවක් උපදිනවා කුසගින්නත් එක්ක. කෑ ගහනවා විලාප දෙන උඩුබැලි අතට වැතිරිලා විලාප දෙනවා කියන කුසගින්නට. නමුත් ආහාරයක් නම් ලැබෙන්නේ නැහැ. පිංගතුනි සාමාන්‍ය මනුස්ස ලෝකේ ස්වභාවය දැන් අපි ඔබ මම අපි කවුරුත් අපට තියෙන්නේ ඕලාරික ශරීරයක්. කබලින්කාර ආහාර අපි මේ කනබොන ආහාර ධර්මයේ හඳුන්වන්නේ ගොරෝසු ආහාර කබලින්කාර ආහාර කියලා. එතකොට එවැනි ආහාර වලින් පෝෂණය වෙන ගොරෝසු කයක් තමයි අපිට තියෙන්නේ. දැන් මිනිස්සෙකුට මනුස්ස ලෝකේ කෙනෙකුට කන්නම නැති වුණොත් දවස් කීපයයි දවස් 6ක් 7ක් යනකොට කලන්තේ වෙලා ඇදගෙන වැටිලා තමයි දවස් කීපයක් යනකොට මැරෙනවා. දැන් ඔබ බලන්න ඔය මාරාන්තික උපවාස වලට වාඩි වෙන අය පවා දවස් කීපයක් යනකොට නැගිටිනවා සමහරලාටද ඊට පස්සේ දියර වර්ග හරි පටන් ගන්නවා. අමාරුයි. එතකොට දවස් 6-7ක් කෑවේ නැත්නම් ආහාර නැතිවීම තුළ මනුස්ස ජීවිතය අහිමි වෙනවා. හැබැයි പ്രേතයන්ට പ്രേතාත්මය එහෙම නෙමෙයි. සියුම් ශරීරයක් තියෙන. ඕපපාතිකව පහළ වෙච්ච සියුම් ශරීරයක්. අවුරුදු 10 ගාණක් කුසගින්න දැනුණත් ඒ ආත්මෙන් චුත වෙන්නේ නැහැ කර්මයේ ගෙවිලා අවසන් වෙනකම්. සමහරු අවුරුදු දසදහස් ගණන් සා පිපාසාවෙන් කෑ ගහ විලාප දිදී ඉන්නවා. චුත වෙන්නේ නැහැ. කොයිතරම් බඩකින්න පිපාසෙ මුළු ඇඟම ගිනි ගන්නවා වගේ වේදනා දැනෙනවා. ඒ වේදනාවත් එක්ක විලාප විඳිනවා. හැබැයි ඒ ආත්මෙන් චුත වීමක් නැහැ. ඒ නිසා අපිට පේනවා කෙනෙක් දුගති සහිත ලෝකයක ඉපදුනාට පස්සේ මැරුණට පස්සේ පින් ගන්නවා කියන එක ලේසි දෙයක් නෙමෙයි පින්වතුනි. බුදුරජාණන් වහන්සේ ජානුස්සෝනි කියන බ්‍රාහ්මණයට පෙන්නවා ජානුස්සෝනි ඔය പ്രേත ලෝකේ പ്രേත කොටස් 4 එක කොටසක් ඉන්නවා. පරදත්තූප කියන പ്രേත කොටසේ උපදින අය. ඒ නමේම හඳුන්වන්නේ පරදත්තූපේ කියලා අනුන්ගෙන් යැපෙන තව කෙනෙක්ගේ පිනක් අරගෙන සැපවත් වෙන්න පුළුවන් പ്രേත කොටාස ඉන්නවා. අන්නේ പ്രേතයෝ ඒ අය හැම වෙලාවෙම අනේ අපි වෙනුවෙන් පින්කම් කරලා අනේ අපිට දැන් පින් අනුමෝදන් කරයි. අනේ අපේ දරුවෝ අපේ ඥාතීන් කවුරු හරි මට පිනක් දෙයි පින් අනුමෝදන් කරයි කියලා ඒ අනුන්ගෙන් ලැබෙන පින අනුමෝදන් වෙන්න පුළුවන්. ඒක අපේක්ෂාවෙන් ඉන්න പ്രേත කොටසක්. අන්න ඒ අයට තමයි පින් ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ අර ජානුස්සෝනි බ්‍රාහ්මණයට දේශනා කරේ බ්‍රාහ්මණයේ සුදුසු තැනදී ලැබෙනවා කියලා. අන්න එතන තමයි සුදුසු තැන. පින් ගන්න පුළුවන් සුදුසු තැන. එතකොට പ്രേත ලෝකෙම ඉපදුනත් ඒ പ്രേත ලෝකේ പ്രേතයන් අතර ඊටාම සුළු പ്രേත කොට්ටාසයක් තමයි පින් ගන්න පුළුවන් പ്രേතයන් හැටියට പ്രേත ලෝකේ. එතකොට අපි ඒ අය සිහි කරනකොට යා මේ ගෙදරටම එනව නෙමෙයි. මොකද බොහෝ වෙලාවට මේ ධර්ම දේශනාවත් එක්ක ඔබ තුල තියෙන වැරදි අදහස් සමහරු ගෙදර පින් දෙන්න හොඳ නැහැ. ගෙදරට ඇවිල්ලා නතර වෙයි. මියගේ ඥාතිය ගැන ඒ වගේ ලොකු බයවල් තියෙනවා. ගෙදරට ගෙදර පින් දෙන්න හොඳ නැහැ. එතකොට මේ වගේ මතවාද මේ ධර්මයේ තියෙන ඒවා නෙමෙයි. එයා හිතන්නේ මේ ගෙදර පින් දෙනකොට පින් ගන්න ගෙදරටම ඇවිල්ලා පින් ටික ගන්නවා. ආවට පස්සේ යන්න හිතෙන්නේ නැති වෙයි. අනේ ගෙදර ඉඳී කියලා බය හිතෙනවා ඊට පස්සේ. එයා සමහරලාට වෙන කොහේ හරි ඈතක ඈත වනාන්තරයක කොහේ හරි පළාතක වෙන කොහේ හරි සොහොනක හරි කොහේ හරි ඉන්නවා වෙන්න පුළුවන්. එතකොට ඒ කෙනාට අරමුණු වෙන්නේ ඒ සිතුවිල්ල. එයාව සිහිපත් කළ අනේ අපේ ඥාති අසවල් කෙනා මේ කරපු පින් අනුමෝදන් වෙලා
සුවපත් වේවා කියලා පින් දෙනකොට අන්නේ කරන පිනට අනුව ඒ අයට ඒ සැප සම්පත් පහළ වෙන. සමහරලාට පිපාසෙන් හිටපු කෙනෙකුට පිපාසෙ සංසිදෙනවා. පැම් පොකුණු ඒ අයට පිපාසෙ සංසිදව ගන්න පැම් පහළ වෙන. ඊළඟට කුසගිනි වේදනාවෙන් හිටපු කෙනෙකුට කුසගින්න නිවෙනවා. ආහාරපාන පහළ වෙන. සමහර ප්‍රේතිය වස්ත්‍ර නැතුව ගින් අව්වට පිච්චෙනවා ගින්නෙන් පිච්චෙනවා වගේ. විශාල වේදනාවක් විඳිනවා. හෙවනක් නෑ. යන යන තැනට කර්මාන්රූපීව සමහර පේතවත්වේ සඳහන් වෙනවා. ඔවුන්ට ඉරේලිය ශරීරයට වැටෙනකොට ඇඟ ගිනි ගන්නවා පිච්චෙනවා කියන. හෙවන හොයාගෙන යන යන තැනට කර්මාන්රූපීව ඒ අව්ව වැටෙනවා. එක මනුස්සයන්ට පේන දෙයක්ත් මේ ඉරයා පස්ස යන ඔන්නෙම ඒ කර්මාන්රූපිය හොට වෙනදේ. එතකොට එවැනි අය අතරේ පින්ගන්න පුළුවන් කෙනෙක්න ඒ අයට ඒ සෙවන පහළ වෙනවා. වස්ට්‍ර පහළ වෙනවා ශරීරයට. හැබැයි මතකතියාගන්න පින්වතුනේ අපි කරන පිනට අනුව ඒ පිනේ ප්‍රමාණයට විපාකෙ ලැබුණට හැමදාම ඒකෙන් වැජබිලා ඉන්න නෙමේ. හැමදාම සැප සම්පට ලැබෙනවා නෙමේ. පින කියන්නේ අනිත්‍යයි. ඒක විපාකදීල අවසන් වෙනවා ගෙවිල් අවසන් වෙනවා. ඒ පිනේ විපාක අවසන් වෙනකොට ආයමත් අර කර්මාන් රූපීව කලින් තිබිච්ච මට්ටමටම සාපිපාසාව දැනෙනවා. දැව්බ හිතන් ඔබේ ගෙදරට කෑම බීම ගේනවා. අප හිතම ගෙදර මේ දවස්වල මේ තියෙන ප්‍රශ්නත් එක ගෙව ගෙදර හරියට උයාගන්න දෙයක් නෑ කන්න බොන්න දෙයක් නෑ. සමහල්ලාවට රත් කරගන්න දෙයක් නෑ බොහොම අමාරුවෙන් ඉන්නවා. කවුරු හරි ඔබට ලොකු මුදලක් දෙනවා. අප හිතම කවුරු හරි ඥාතියෙක් හරි හිතවතෙක් හරි සාමාන්‍ය මේ කාලෙ හැටියට අප හිතම ඔබට රුපියල් 25,000ක් විතර දුන්නා කියලා. දැන් ඔබට ලොකු සතුටක් උපදිනවා. අනේ ලොකු දෙයක්. දැන් ලොකු සතුටක් උපදිනවා. දැන් ඔබ ගිහිල්ලා බඩු මුට්ටු අරගෙන එනවා. ගෙදරට සමහරලාවට දරුවන්ට ඇඳුමක් හරියට නැත්නම් ඇඳුමකුත් ගන්නවා. මාසයක් විතර කාලා ඉන්න පුළුවන්. ගෙදර 4-5 දෙනෙක් ඉන්නවනම් ගෙදරට හොඳට කන්න බොන්න බඩු ටිකක් ගේනවා. දැන් ගෙදර හාල් බඩු මුට්ටු කෑම බීම හොඳට තියෙනවා දැන්. තව මොනවා හරි අමතර කෑම බීම ටිකකුත් අරගෙන එනවා. එතකොට දැන් මාසයක් අරකින් කාලා බීලා හොඳට හිටියා කියලා හිතමු. දැන් අඳින්න ඇඳුම් තියෙනවා. දැන් ගෙදර කන්න බොන්න තියෙනවා. දැන් තුන් වේලම කාලා බීලා බොහොම හොඳට අර දරුවෝ එක්ක සතුටෙන් හිටියා. ඒ කෑම බීම ටික හැමදාම කුස්සියේ ගන්නකොට ආයිමත් අලුතෙන් පහළ වෙනව නෙමෙයි. ඒවා ඉවර වෙනවා. ඒ කෑම බීම ටික ඉවර වෙලා ගිහිල්ලා හිඳෙන වෙලාවක් එනවා. අන්න එතකොට ආයිමත් අර කලින් තිබ්බා වගේම ආයිමත් බඩකින්න දැන් උයා ගන්න දෙයක් නැහැ. කුස්සියට ගියාම කන්න දෙයක් නැහැ. ආයි පරණ මට්ටමටම වැටෙනවා. ඔය වගේ තමයි අපි ඥාතීන්ට පින් අනුමෝදන් කරනකොට ඒ පිනේ විපාකයේ මත අපි ලොකෝ පින්කමක් කරලා පින් දෙනකොට ටික කාලයක් ඒ පිනෙන් සාපිපාසාවෙන් මිදිලා ආහාර පාන පහළ වෙනවා වස්ත්‍ර පහළ වෙනවා සැපසේ ඉන්නවා. හැබැයි මේ පිනේ විපාක ගෙවිලා අවසන් වේගෙන යනකොට ආයමත් කුසගිනි දැනෙනවා පිපාසි දැනෙනවා අර වස්ත්‍ර අතුරු දහන් වෙලා යනවා. ආයෙත් අර ප්‍රේතයා ඒ දුකටම වැටෙනවා. ඒ නිසා මිය පරලොවගේ ඥාතීන්ට අපි එක දවසක් පින්කමක් කරානේ ඔය මදය කියලා හිතන්න එපා. ඔබට පුළුවන් හැටියට ඒ අය වෙනුවෙන් පින් දහම් කරන්න. ඒ අයව සිහිපත් කරලා පින් දෙන්න. මතක තියාගන්න පින්වතුනි ඔබ හොඳට බලන්න. ඔබ ඉන්නකම් ඔබේ මිය පරලොවගේ ඥාතීන්ට පින් දෙයි. හැබැයි പ്രേත ලෝකයකට දුගතියකට වැටුනොත් අවුරුදු 50ක් 60ක් 100ක් නෙමෙයි. මේ මනුස්ස ලෝකේ අපි උපරිම වර්තමානයේ අවුරුදු 120ක් කියලා බුදුහාමුදුරනේ කාලේ ආයු අපේක්ෂාව තිබ්බට අද අඩු ගානේ අවුරුදු 100 පැනගන්නෙත් කලාතුරකින් කෙනෙක් තමයි අවුරුදු 100ක් පැනලා ඉන්නේ. එතකොට අද මනුස්ස ලෝකේ ලොකු ආයුෂක් නැහැ. හැබැයි പ്രേත ලෝකවල අවුරුදු දසදහස් ගණන් ඔබ ඉන්නකම් ඔබේ මියගිය අම්මා තාත්තා ඔබේ දරුවෙක් ඥාතියෙක් සිහි කරලා ඔබ පින්කම් කරයි. 3 මාසෙන් අවුරුද්දෙන් අවුරුදු පතා හරි මාසිකව හරි ඔබ
ඔබට පුළුවන් හැටියට අනේ අපේ අම්මා තාත්තා කියලා පින් දෙයි. හැබැයි ඔබේ දරුවන්ගේ දරුවෝ පරම්පරා 2-3ක් යනකොට මැරිච්ච ආච්චිලා සීයලාගේ නමක්වත් ඒ ඊළඟ පරම්පරා දන්නේ නැහැ ඊට පස්සේ. දැන් ඔබම හිතන්න ඔබ පින් දෙන්නේ ඔබේ අම්මා තාත්තට. ඔබේ ආච්චි සීයා ඔබව හදාගත්තා නම් ඔබ පින් දෙනවා. එතනින් එහා එයාලගේ නෑදෑයෝ අත්තා මුත්තා කිත්තා පනත්තා ඔය වගේ පරම්පරා ගණන් එහාට කවදාවත් මතක් වෙනවද? දානයක් දෙනකොට ඒ අය සිහි වෙනවද? මෙහෙම පිරිසක් අපේ අම්මා තාත්තගේ දෙමව්පියෝ කියලා කොටසක් හිටියා කියලා මතක් වෙනවද? එහෙම ඒ දුරදිග එච්චර යන්නේ නැහැ. ඒ නිසා මතක තියාගන්න මැරුණට පස්සේ අනේ අපිට අපේ දරුවෝ පින් දෙන්නේ නැතෑ කියලා අනුන්ගේ පිනෙන් යැපෙන්න බලාගෙන ඉන්න එපා. ඒ අය ටික කාලයක් ඉඳලා ඒ අයත් මේ යන. එතනින් එහා පරම්පරා ගානක් යනකොට ඔබව සිහි කරලවත් මියගිය ඥාතීන්ට මතක් කරලා පිනක්වත් අනුමෝදන් කරන්න කෙනෙක් නැති වෙනවා. සාපිපාසාවෙන් අවුරුදු දසදහස් ගණන් සමහර බුද්ධාංකුර ගණන් ප්‍රේත ලෝකේ ඉන්න ප්‍රේතයෝ ගැන ධර්මයේ සඳහන් වෙනවා. ඒ නිසා පින්වතුනි මේ ලැබිලා තියෙන මනුස්ස ජීවිතේ අප්‍රමාදීව පින් කරගන්න කුසල් වඩා ගන්න. සතර අපායේ පැත්තකට වැටුනොත් කාගේවත් පිහිටක් පිළිසරණක් නැහැ. ඒ නිසා මේ දේශනාවේ අද ඔබට අපායේ බය පින් ගන්න පුළුවන්ද බැරිද මිය පරලොවගේ ඥාතීන්ට පින් දෙනකොට ඒ ලැබෙන පින් හැම ඥාතියෙකුටම ලැබෙනවද මොන වගේ ප්‍රේතාත්මවල ආයද පින් ගන්නෙ මේ සංසාරය ගැන අපිට ලොකු දැනුමක් වැටහීමක් මේ දේශනාව තුළින් ඔබේ ජීවිතයට එකතු වෙන්නේ නැති. ඒ නිසා කවදාවත් කෙනෙකුගේ පිනක් වළක්වන්න එපා. පුළුවන් තරම් අනුන් කරන පින දැකලා තමන් අනුමෝදන් වෙන්න. අනේ සාදු කොච්චර දෙයක්ද මාත් ඒ පින අනුමෝදන් වෙනවා කියලා කවුරු හරි දානයක් දෙනවා නම් ඒ පින අනුමෝදන් වෙන්න. අඩුම ගානේ ඒකට අත තියලා හරි සාදුකාරයක් දෙන්න හිතෙන් හරි ඒ දිහා මෙනෙහි කරලා මාත් ඒ පින් අනුමෝදන් වෙනවා කියලා අනුමෝදන් වෙන්න. එමැනි හිතක් පිනට නැඹුරු ලෞකික සම්මාදිට්ඨියෙන් යුක්ත කර්මඵල විශ්වාසයෙන් යුක්ත හිතක් ඇති කරගන්න. පින් කරගන්න කුසල් වඩා ගන්න. එහෙමනම් ඔබ හැම දිනාටම මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර සද්ධාදී ගුණ ධර්ම දියුණු කරගෙන මේ භයානක සතර අපායෙන් මිදිලා උතුම් ධර්මයේම දියුණු කරගන්න වාසනාව ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. අද ධර්මානුශාසනාවෙන් ඔබ රැස් කරගත් සියලු පින් සියලු දෙවියෝ සාදුකාර දෙදීමේ පින් අනුමෝදන් වෙත්වා. ඒ දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දිනාටම ලැබේවා කියලා ආශිර්වාද කරනවා. ඉතින් අද මේ ධර්මානුශාසනාවේ පින්බර දායකත්වයේ දරන්නේ පිරිම තලාව ආරම්භයේගම නොම්බර 149 D1 නිවසේ පදිංචි කපිල බණ්ඩාර කිරින්දෙනිය මහත්මයා සහ ඉතාලියේ සේවයේ නියුතු ජයශීලී කළුආරච්චි මහත්මිය විසින් ඒ පින්වතුන්ගේ ප්‍රධානම අරමුණ තමයි අගෝස්තු මාස 8 වෙනි දිනට යෙදෙන 25 වෙනි විවාහ සංවත්සරය සිහිපත් කරමින් දැනට උසස් අධ්‍යාපන කටයුතු හදාරන පුතණුවන්ට සජන කාවින්ද කිරින්දෙනිය ඒ පුතණුවන්ට තුනුරුවන්ගේ ආශිර්වාදයේ නිදුක් නිරෝගී සම්පන්නිය සැලසේවා කියන ආශිර්වාදයේ දෙමව්පියන්ටත් නිදුක් නිරෝගී සම්පන්නිය සැලසේවා කියන ආශිර්වාදය ඒ වගේම 2022 ජූලි මාස 26 වෙනි දින මිය පරලව යන්නට යෙදුණු BM කිරින්දෙනිය ආදරණීය ලොකු අක්කාටත් කිරින්දෙනියේ ගෙදර පුංචිරාල ආදරණීය පියාණන් යටිනුවර ගෙදර බාලමැණිකේ දයාබර මව්තුමිය ඒ වගේම පරලොව සැපත් වන්නට යෙදුණු කළුආරච්චිගේ ලියනගේ ආන්ඩ්‍රියස් සහ MG ලීලාවතී යන දෙමාපියන්ටත් කිරින්දෙනියේ ගෙදර පොඩිමැණිකේ පොඩි අක්කාටත් ගංගා ගිම්හානි කිරින්දෙනිය ඥාති දියණියටත් DE විජේසිංහ රත්නායක බණ්ඩාර යන සහෝදර සහෝදරියන් ඇතුළු ඒ පවුල්වල හැම දෙනාටම ඒ වගේම ශාන්ත දිසානායක චන්ද්‍රා රත්නායක යන සහෝදරයන්ටත් සෙන්රත් බණ්ඩාර කස්තුරි ආරච්චි සහෝදරය ඇතුළු දෙපාර්ශවයේම නමින් මිය පරලොවගේ වර්ග පරම්පරාගත සියලුම ඥාතීන්ට පින්දීම. ඉතින් එහෙමනම් ඒ සියලු සංසාරගත මියගේ සියලු ඥාතීන් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලොව ජීවිත සැපවත් වේවා සුවපත් වේවා.
සංසාර දුකින් අත මිදේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. චින්තා කුමාරි කිරින්දෙනි අක්කා ඇතුළු පවුලේ හැම දෙනාටමත් බෙලියත්ත හාල් පන්දෙනිය කළුආරච්චි පවුලේ සියලු දෙනාටම ඒ වගේම පවුල්වල සුජීවත්ව ඉන්න සෑම සියලු දෙනාටම කල්යාණ මිත්‍රයන් ඥාතීන් හිතවතුන් හැම දෙනාමත් නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා හැම දෙනාටම සියලු දෙවියන්ගේ පිහිට රැකවරන තුනුරුවන්ගේ ආශිර්වාදයේම සැලසේවා කියන ආශිර්වාද ප්‍රාර්ථනාව අද ධර්මානුශාසනාවේ පින්බර දායකත්වයෙන් දරන කපිල බණ්ඩාර කිරින්දෙනිය මහත්මයා ජයශීලී කළුආරච්චි මහත්මිය ඇතුළු පින්වතුන්ගේ අරමුණු අතර සඳහන් වෙනවා. ඒ වගේම ධර්මදේශකයන්න් වහන්සේට පූජනීය ගලිගුමේ ඥානදීප ස්වාමීන් වහන්සේට ආශිර්වාද කිරීම වස්සාන ධර්මදේශනා YouTube නාලිකාවේ ගයන් දුෂ්‍යන්ත මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලයේ හැම දිනාටම සෙත් ප්‍රාර්ථනා කිරීමත් ලක්වාසී ලෝවාසී හැම දිනාටම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය ධර්ම අවබෝධයම ලැබේවා කියන ප්‍රාර්ථනාව අද දායකත්වයෙන් දරන පින්වතුන්ගේ අරමුණ. ඉතින් එහෙමනම් මේ හැම දිනාටමත් ඔබ හැම දිනාටමත් උතුම් ධර්ම අවබෝධයේ පිණිස මේ පින ආශිර්වාදයක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කළේ පිළිමතලාව අරඹේගම නොම්බර 149න් D1 නිවසේ පදිංචි කපිල බණ්ඩාර කිරින්දෙනිය මහත්මයාගේ සහ ඉතාලියේ සේවය නියුතු ජයශීලී කළුආරච්චි මහත්මියගේ අගෝස්තු මාස 8 වන දිනට යෙදෙන 25 වෙනි විවාහ සංවත්සරයේ සිහි කරමින් සහ දැනට උසස් අධ්‍යාපනය හදාරන සජන කාවින්ද කිරින්දෙනිය පුතුට සිත්පතා ආශිර්වාද කිරීම පිණිස වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමය පින්කමයි. සිදු කළා වූ ධර්ම දානමය කුසලයේ අනුභව බලයෙන් 25 වන විවාහ සංවත්සරයේ සමරන කපිල බණ්ඩාර කිරින්දෙනිය මහත්මයාට සහ ජයශීලී කළුආරච්චි මහත්මිය ඇතුළු එම පින්වත් පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ පිණිසම මෙම ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා. ධම්මසු ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. විදේශගතව සිටින ඔබටත් ඔබේ ජන්මදිනය වෙනුවෙන් ඔබෙන් වෙන් වූ නැහිත මිතුරන් වෙනුවෙන් පුණ්‍ය අනුමෝදනා කිරීමටත් සුජීවත්ව සිටින ඔබේ දෙමාපියන්ට ආශිර්වාද කිරීමටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනා ප්‍රචාරය කිරීම සඳහා දැන්ම කතා කරන්න 071 57 57 13 දුරකථන අංකයට 071 57 57 13 දුරකථන අංකයට ධම්මසු ඔබ සැමට තිරුවන් සරණයි. 071 8 57 57 13 071 8 57 57 13. වස්සාන ධර්මදේශනා දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්මදේශනා